Welcome back guys. අදාරගෙන ආවේ ස්ටුඩියෝ සෙටප් එකේ Nanoleaf panel එකේ වීඩියෝ එක. ඉතින් මේක වෙනම වීඩියෝ එකක් විතර ගේන්න හිතුවේ. මේක ටිකක් expensive සහ මේ ඔය බලන්නේ Nanoleaf panel එකක් ගැන තියෙන පළවෙනි සිංහල review එක. Welcome to Thanugenix. ඉතින් ඔය ස්ටුඩියෝ එක හදන්න plan එකක් තියෙනවා නම් ස්ටුඩියෝ එකට පොඩි rich look එකක් ගන්න අදහසක් තියෙනවා නම් යන්න පුළුවන් නම් මේ වගේ panel එකකට ඇත්තටම ගොඩක් වටිනවා. ලොකු ලස්සනක් තියෙනවා වෙනස් අත්දැකීමක්. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලා බලන්න හදන්නේ මේ setup එක මම කොහොමද setup කරගත්තේ කියලා. මේකේ සමහර තැන් තියෙනවා ටිකක් වැදගත් තැන්. සමහර දේවල් තියෙනවා මේක setup කරගද්දී අපි අවධානය යොමු කරන්න ඕන තැන්. ඉතින් ඒ දේවල් ගැන කතා කරන්න සහ ඒ දේවල් පෙන්වන්න තමයි මම අද මේ වීඩියෝ කරගෙන ආවේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මගේ Nanoleaf kit එක මම ගත්තේ R-Store එකෙන්. R-Store කියන්නේ Apple ලගේ ප්‍රීමියම් රීසේලර් කෙනෙක්. ඉතින් එයාලගෙන් තමයි මම මේක ගත්තේ. බය වෙන්න දෙයක් නෑ. ගැරන්ටි එකක් ඇතුව බඩු ගන්න පුළුවන් තැන තමයි Apple product ගන්නවා නම් R-Store එක. ඉතින් මම මේකට තෝරගත්තේ R-Store එක. ඉතින් මේ Nanoleaf එක මේක Nanoleaf Canvas Smart Kit Mini කියන එක. මේ kit එකට මේ panel ඔක්කොම touch enable. ඉතින් ඒක නිසා අපිට ඩිසයින් එකට අමතරව වෙන ෆන් එකක් වුණත් ගන්න පුළුවන්කම තියෙනවා මේක touch enable නිසා. ඒත් එක්කම මේක music වලට වැඩ කරනවා. voice control enable තියෙන නිසා කිසි ප්‍රශ්නයක් නැතුව Amazon Alexa එහෙම නැත්නම් Google Home Nest Hub එක අපිට මේකට කනෙක්ට් කරගන්න පුළුවන්කම තියෙනවා. කිසිම අවුලක් නැතුව voice control අපිට මේක turn on turn off කරගන්න brightness adjust කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම smart mini kit box දෙකක් ගත්තා. මේ එක box එකක panel 4ක් තියෙන නිසා panel 8ක් මට හදාගන්න පුළුවන්කම තියෙනවා මේකෙන්. ඔක්කොම එකට ලින්ක් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා මම මේ විදිහට box දෙකක් ගත්තා. ඉතින් මේක ඉස්සරහින් පිටිපස්සෙන් ලියලා තියෙනවා මේකේ පොඩි instruction එකක් කොහොමද මේක කනෙක්ට් කරගන්නේ, මේක මොනවාටද support කරන්නේ වගේ දේවල් මේකේ ඉස්සරහින් පිටිපස්සෙන් මේ box දෙකේ ලියලා තියෙනවා. ඉතින් අපි බලමු මේක open කරලා. box එක ඕපන් කරගත්තම අපිට මුලින්ම මේක paperworks ටික බලා ගන්න පුළුවන්. මේ Nanoleaf එක ගැන briefly explain කරලා තියෙනවා මේ catalog එක ඇතුලේ. එතකොට මේකට අදාළ QR code එකත් අපිට දීලා තියෙනවා phone එකට connect කරගද්දි. ඊට අමතරව අපිට layouts කීපයක් දීලා තියෙනවා. අපිට ID එකක් නැත්නම් මේ විදිහට අපිට fit කරගන්න පුළුවන්කම තියෙනවා. මේක තමයි panel එකේ size එක. box එක පිටට පේනවට වඩා panel එක තරමින් ලොකුයි. මං හිතුවේ නෑ box එක දකිද්දි මෙච්චර ටිකක් ලොකුට තියෙයි කියලා. ඉතින් මේ විදිහට අපිට linkers link කරගන්න මේක පිටිපස්සෙන් කොටස් 4ක් දීලා තියෙනවා එක panel එකකට 4 පැත්තට. ඉතින් මේ විදිහට තමයි panel එක තියෙන්නේ. පළවෙනි panel එකේ තමයි අපිට control එක තියෙන්නේ. ඒ කියන්නේ switch එක on කරන්න, brightness අඩු වැඩි කරන්න, ඒ කියන්නේ shuffle කරන්න, ඒත් එකම music mode එකට මාරු කරන්න, scenes වෙනස් කරන්න මේ switch 6ම තියෙන්නේ පළවෙනි panel එකේ. ඒකෙන් තමයි අනිත් ඒවාට link වෙන්නේ. මේ විදිහට තමයි පළවෙනි box එකේ මූලික කොටස තියෙන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන power pack එක තියෙනවා. ඒකට universal adapter එකක් දීලා තියෙනවා. ඒක අපිට අවශ්‍ය විදියට අපිට අවශ්‍ය එකක් fit කරගන්න පුළුවන්. තවත් එකක් දීලා තියෙනවා 3 pin එකක්. මම 2 pin එක තමයි පාවිච්චි කරේ. ඊට අමතරව අපිට මෙතන stickers ටික දීලා තියෙනවා. ඒ කියන්නේ double side tape එකක් මේ දීලා තියෙනවා. ඊට අමතරව linkers ටික ඇවිල්ලා තියෙනවා. මේ එකිනෙකට එකක් link කරගන්නේ මෙන්න මේ linkers වලින්. ඉතින් අපිට පුළුවන්කම තියෙනවා අපේ Nanoleaf එකිනෙකට එකක් link කරගන්න සහ මේ tapes පාවිච්චි කරලා අපේ Nanoleaf panel එක පිටියට mount කරගන්න. ඊළඟට අපිට වැදගත් වෙන්නේ මේක application එක අපිට iOS device වලටයි Android device වලටයි දෙකටම මේගොල්ලෝ application එකක් වල දෙනවා Nanoleaf කියලා. අපිට පුළුවන් මේක open කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේක register කරගන්න. අපිට account එකක් තියෙනවා නම් already register එක sign in වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට අපේ Google account එක හරි අපේ Facebook account එක හරි හරහා මේකට login වෙන්න පුළුවන්කම තියෙනවා. ඒකේ තියෙන steps ටික අපි එකින් එකට follow කරාට පස්සේ අපිට application එක open වෙනවා my home කියලා. එතකොට අපිට පුළුවන් මේ විදිහට application එක බලා ගන්න. මේකේ තියෙනවා විවිධ panels. ඒ කියන්නේ Nanoleaf එකෙන් එන විවිධ panels. දැන් අපි ළඟ තියෙන canvas එක ඊට අමතරව මේකේ light shapes තියෙනවා. ඒකේ light shapes ත්‍රිකෝණ හැඩයට තියෙනවා. ඒත් එක්කම චඩාස්ත්‍ර හැඩයට තියෙනවා. ඒත් එක්කම කොටු හැඩයට තියෙනවා. දැන් අපි ළඟ තියෙන කොටුල හැඩය හින්දා අපි ඒක select කරගෙන අපිට පුළුවන් layout assistant එකට ගිහිල්ලා අපිට අවශ්‍ය panel ගන්න තියෙන මෙච්චරයි කියලා දාලා අපිට පුළුවන් අපිට තියෙන විදියට මේක setup කරගන්න. කොහොමද අපි මේක බිත්තියට mount කරගන්නේ කියලා. ඉතින් මම මේක දවස් ගානක ඉඳලා plan කරලා layout assistant එක එක දේවල් try කරලා බලුවා, shuffle කරලා බලුවා. ඒ වගේ screenshots මම තියාගත්තා. ඉතින් මේක shuffle කරද්දී අපි වැදගත්ම දේ තමයි හැම එකටම හැම panel එකක්ම link වෙන්න ඕන. ඉතින් මේක තමයි මම තෝරගත්ත layout assistant එක. මේක තමයි මම හැදුව layout assistant එක. අපිට පුළුවන් අපිට අවශ්‍ය layout එකක්
මේ ඇප්ලිකේෂන් එක හරහා හදාගන්න. ඒකට අනුව අපිට පුළුවන් මේක ෆික්ස් කරගන්න වෝල් එකට. ඉතින් වෝල් එකට ෆික්ස් කරන්න කලින් මෙච්චර ප්ලෑන් එකක් කරන්න අවශ්‍ය වෙන්නේ. අපිට අවශ්‍ය වෙලාවට මේක නැවතත් ගලවන්න බෑ. මොකද මේ කේවල තියෙන ඩබල් සයිඩ් ටේප් එකෙන් අපිට ගලවන්න පුළුවන් කමක් නැහැ. ඉතින් මම මේ විදිහට මගේ පළවෙනි පැනල් එකට කරන්ට් එක දුන්නා. ඒත් එක්කම තවත් ලින්ක් එකක් මම ඒකට ප්ලග් කරගත්තා. ඒ ලින්ක් එකටම මගේ ලේඅවුට් එකේ තියෙන විදිහට තවත් පැනල් එකක් අරගෙන ඒක ෆික්ස් වෙන්න ඕන පැත්ත බලාගෙන ඒකට මෙන්න මේ විදිහට අපිට ලින්ක් කරගන්න පුළුවන්. ඉතින් හැම පැනල් එකක්ම මෙන්න මේ විදිහට තමයි පිටිපස්සෙන් ලින්ක් වෙන්නේ. අපිට බලා ගන්න පුළුවන් එකින් එකට 3 pin ලින්ක් එකක් තමයි අපිට මෙතන හම්බෙන්නේ. ඒ ලින්ක් එක අපේ ලේඅවුට් එකේ තියෙන විදිහට අපි ඩෙස් එක උඩ මේ විදිහට හදා ගන්නවා නම් අපිට ඒක බැලන්ස් කරගන්න පහසු වෙනවා. ඒක මම කරගත්තේ මගේ ස්ටුඩියෝ සෙටප් එකට අවශ්‍ය දිග බලා ගන්න. මොකද මේ සෙටප් එක හදලා ආවට පස්සේ කොච්චරක් දිගටද මේක එන්නේ කොච්චරක් උසටද මේක එන්නේ කියන දේ අවශ්‍යයි. ඒක වෝල් එකට හරියට බැලන්ස් කරලා මවුන්ට් කරගන්න. මේ විදිහට අපිට පුළුවන් අපේ සියලුම පැනල් ටික ඩෙස් එක උඩ එකටම හදා ගන්න. ඉතින් මෙන්න මේ වගේ ලින්කස් වලින් තමයි මේක එකිනෙකට එකක් සම්බන්ධ වෙලා තියෙන්නේ. මේ හැම Nanoleaf panel එකක්ම මේ ලින්ක් එකකින් සම්බන්ධ වෙලා තියෙන්න ඕන. නැත්නම් අපි හදන layout එකට ඒක set වෙන්නේ නැති වෙන්න පුළුවන්. අපි හදන layout එකේ කොතන හරි පත්තු වෙන්නේ නැත්නම් ඒක අපිට හදා ගන්න බැරි වෙනවා. ඒ නිසා layout එක හදද්දී අවධානය යොමු කරන්න ඕන කාරණාවක් තමයි අපේ මේ හැම ලින්ක් එකක්ම හැම පැනල් එකකටම කනෙක්ට් වෙනවද කියන එක. ඉතින් එක ලින්ක් එකක් හරි අනිවාර්යෙන් සෑම පැනල් එකකටම කනෙක්ට් වෙලා තියෙන්න ඕන. ඒ විදිහට තමයි මේ හැම එකක්ම කරන්ට් එක පාස් වෙන නිසා data transfer වෙන්නේ. ඉතින් ලින්කර්ස් ගලව ගද්දි බොහොම පරිස්සමින් ගලව ගන්න. මේක ප්ලාස්ටික් මැටීරියල් එකකින් හදලා තියෙන ලින්ක් එකක්. ඉතින් බොහොම කැඩෙන්න තියෙන ඊට ප්‍රවණතාවය වැඩි නිසා බොහොම පරිස්සමින් මේ ලින්ක් එක ගලව ගන්න අපි වග බලා ගන්න ඕන. ඉතින් මේ විදිහට තමයි මගේ හදපු layout assistant එක මේ panel ටික high කරපුවාට පස්සේ ආවේ. ඉතින් මේකේ ඇත්තටම වෙනස් feel එකක් තියෙන්නේ, වෙනස්ම ලස්සනක් තියෙන්නේ. අපිට එදිනෙදා දකින්න ලැබෙන colors වලට වඩා වෙනස් colors අපිට LED වලින් බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඒක mind blowing විදිහට science change කරනවා බොහෝ වෙලාවට. ඉතින් ඒක දිහා බලාගෙන ඉන්න පුළුවන්. ආසාවෙන් බලාගෙන ඉන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි මගේ layout assistant එක ආවේ. ඒත් එකම අපිට බලා ගන්න පුළුවන් මේකේ touch එක වැඩ කරනවා. මේ සෑම panel එකක්ම අපි උඩින් අත තියද්දි ඒක touch එකට වැඩ කරනවා. ඒක designs වලට ඒක වෙනස් වෙනවා. අපි touch කරගෙන යද්දි ඉතින් මේ හැම panel එකක්ම touch වෙන්න තමයි හදලා තියෙන්නේ. ඒකත් වෙනස් අත්දැකීමක් අපිට ගන්න පුළුවන්කම තියෙනවා. ඒ touch panel එකෙන් වැඩ කරද්දිත්. ඊළඟට මේක වෝල් එකේ මවුන්ට් කරන්න කලින් මම කරපු දේ තමයි මේක දිග සහ උස මැනගත් එක. එතකොට අපිට පුළුවන්කම තියෙනවා මේක හරියටම වෝල් එකට සෙන්ටර් කරගන්න. ඉතින් මේ පැනල් එකේ මැද හොයාගන්න අවශ්‍යයි. ඒක අපිට මේ චූටි කොටු විදියට පේන ඒවා ගණන් කරලා හරියටම මැද සෙන්ටර් කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි මේකේ මැද හොයාගත්තේ. ඊට පස්සේ අපිට පුළුවන් අපේ වෝල් එකට මේක බැලන්ස් කරන්න කොහොමද මේක එන්නේ කියලා බලාගන්න. ඊට පස්සේ මේකේ සෙන්ටර් එකට left side එකට එන පළවෙනි පැනල් එක මම මේ විදිහට ස්ටිකර්ස් 3ක් අලවගෙන, ඒ කියන්නේ ඩබල් සයිඩ් ටේප්ස් 3ක් අලවගෙන පළවෙනි එක මෙන්න මේ විදිහට සෙන්ටර් කරගත්තා. එතකොට සෙන්ටර් ලයින් එකට left side එකට වෙන්න මම පළවෙනි එක අලව ගත්තා. ඉතින් මේකේ වැදගත් දෙයක් තමයි අපිට පුළුවන් නම් කරන්ට් එක දීගෙන මේක කරගෙන යන්න අපිට පහසු වෙනවා. හරියටම ලින්කර්ස් යටින් සෙට් වුණාද නැද්ද කියලා දැනගන්න. ඉතින් තව කාරණාවක් තියෙනවා. මේකේ කරන්ට් එක දෙන්න අපිට මේන් පැනල් එකටම නෙවෙයි ඕනම පැනල් එකකට කරන්ට් එක දෙන්න පුළුවන්. ඒත් එක්කම මේක වෝල් එකට මවුන්ට් කරද්දී ඒගොල්ලෝ දීලා තියෙන ඉන්ස්ට්‍රක්ෂන් එක තමයි මේක තප්පර 30ක්වත්
තද කරගෙන ඉන්න කියන එක. ඉතින් ඊට කලින් අපි වෝල් එක පිහන්න ඕන. ඒක කිසි ගැටලුවක් නැතුව මේක හොඳට මවුන්ට් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් තප්පර 30ක්වත් මේක වෝල් එකට අල්ලගෙන හිටියොත් මේක හොඳට එළවෙනවා කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. ඉතින් වැදගත් දේ තමයි ආයෙත් කියන්නේ ලින්කර්ස් එකින් එකට යටින් අනිවාර්යෙන් ෆිට වෙනවද කියලා අපිට හොඳ අවධානයක් තියෙනවා නම් ඒක පස්සේ කරගන්න බැරි වෙන දෙයක්. ඒ නිසා අනිවාර්යයෙන්ම ලින්කර්ස් ගැන සැලකිලිමත් වෙන්න. අපි මෙතන උඩින් ෆිට කරද්දි යටින් ෆිට වෙනවද කියලා අපි හොඳ අවධානයකින් මේක කරන්න ඕන. දැන් වෙලාවට වෝල් එකට මේක මවුන්ට් වෙන විදිහට අපිට ලින්කර්ස් පල්ලෙහාට ගිහිල්ලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් තව ටිකක් උඩට ඇවිල්ලා තියෙන්න පුළුවන්. එතකොට අපිට සිද්ධ වෙනවා පොඩ්ඩක් ලින්කර් එක උඩට අරගෙන අනිවාර්යෙන් අපි ඊළඟට ෆිට කරන පැනල් එකට මේක ඇත්තටම හරියටම සවි වුණාද කියන කන්ෆර්ම් එක ඇතුවම හරියට සවි කරන්න. මොකද මේක සවි කරලා ඊට පස්සේ තමයි බිත්තියට තද කරගන්න අවශ්‍ය වෙන්නේ. මොකද නැත්නම් අර ඩබල් ටේප් එක ගොඩක් තදට ඇලවෙන නිසා අමාරු වෙනවා, හරියට කරගන්න බැරි වෙනවා. මේ ඩබල් ටේප් එක සාමාන්‍යයෙන් මැටීරියල් එකක් විදිහට චුයින්ගම් එකක් වගේ තමයි ඒ ටේප් එක තියෙන්නේ. ඒක දෙපැත්තට ඇදලා ගලවන්න හම්බෙන්නේ නැහැ. ඇලෙව්වට පස්සේ එක්කෝ බිත්තිය ගාවින් බිත්තිය පේන්ට් එක ගැලවිලායි. එහෙම නැත්නම් නැනෝලීෆ් එකේ ප්ලාස්ටික් කෑල්ල ගැලවිලායි. එච්චර තදට තමයි ඒ ටේප් එක හදලා තියෙන්නේ. එහෙම නැත්නම් ටේප් එක දෙකට මැද්දෙන් ඉරිලයි. එහෙමත් එන්නේ නැති වෙන තමයි අර වගේ මැටීරියල් එකක් පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඒක හොඳ ගම් එකක් තියෙන හොඳ ඩබල් ටේප් එකක්. ඉතින් දැන් මම මේ වෙලේ ෆිට කරන්න යන්නේ මේකේ මේන් පැනල් එක. ඒක තමයි මේකේ ස්විචස් ටික තියෙන පැනල් එක. මේකෙන්ම කරන්ට් එක දෙන්න ඕන කියලා දෙයක් නැහැ. අපිට ඕනම පැනල් එකකින් මේකට කරන්ට් එක දෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ විදිහට මම මේකේ ස්ටික් එක ඉවත් කරගෙන මේකට පවර් සප්ලයි එකෙන් එන ලින්ක් එක කනෙක්ට් කරගත්තා. එතකොට අපිට පුළුවන්කම තියෙනවා දැන් මෙතන ඉඳලා ඉස්සරහට යන අනිත් ඒවට කරන්ට් එක යනවද කියලා හරියටම පාස් වෙනවද කියලා ලින්ක් එක යටින් හරියටම කනෙක්ට් වෙනවද කියලා බලා ගන්න. ඉතින් අපි වැඩි හරියටම කරලා නම් ඒක කරන්ට් එක ඔක්කොටම පාස් වෙච්ච ගමන් සේරම නැනෝලිෆ් ටික මේ විදිහට පවර් ඔන් වෙනවා. ඒක ඇත්තටම ගොඩක් ලස්සනයි. එකපාරට දකිනකොට මේ ෆීල් එක අනිවාර්යෙන් මං හිතනවා ඔයගොල්ලන්ටත් ලස්සනට පෙන්වන්න ඇති කියලා. ඉතින් මගේ අනිත් පැනල්ස් ටිකත් මේ විදිහට අර ලේඅවුට් ඇසිස්ටන්ට් එකේ හදාගත්ත විදිහට ලින්කර්ස් ටික ලින්ක් කරගෙන මේ විදිහට වෝල් එකට මවුන්ට් කරා. එතකොට ෆයිනල් ප්‍රොඩක්ට් එක මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෝල් එකේ හරියටම සෙන්ටර් වෙන්න. ඒක ලස්සන විදිහට හදා ගන්න පුළුවන් වුණා. මොකද මම මෙතන පටි දෙකක් විදිහට LED ස්ට්‍රිප් එකක් පාවිච්චි කරපු නිසා මට අවශ්‍ය වුණේ මේක දිග අතට ටිකක් වෙනස් ඩිසයින් එකක් පේන විදිහට වෝල් එක පිරෙන විදිහට මේ පැනල් වලට මැනේජ් කරගන්න. ඉතින් මම හිතනවා ඒක ලස්සනට වුණා කියලා. මේ විදිහට තමයි මගේ අවසාන නැනෝලීෆ් පැනල් එක වෝල් එකේ ආවේ. ඉතින් අපිට ඇප්ලිකේෂන් එක හරහා මේකේ ඕනම කලර් එකක් චේන්ජ් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒත් එක්කම මියුසික් මෝඩ් එකට මේක වැඩ කරනවා. ඉක්වලයිස් එකක් විදිහට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. රැන්ඩම්ලි තැන් වලින් පත්තු වෙන මේක අපිට හදා ගන්න පුළුවන්. ඒක අපි කැමති විදිහට ඕන විදිහට සෙටප් කරගන්න පුළුවන් ඇප්ලිකේෂන් එක හරහා. ඉතින් විශේෂම දේ තමයි මේකේ මිල මේක ඩොලර් වලින් ආසන්න වශයෙන් ඩොලර් 100ක මිලක් ලං වෙනවා. ඉතින් එක රීජන් එකට මේක අයිති වෙන කැටගරි එකට අනුව ටැක්සස් අනුව මේකේ ගාණ වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ හතරේ පැනල් එකක් ඩොලර් 100ක මිලක් වෙනවා. ඔයා මිලදී ගන්නවා නම් එතකොට මම මෙතන පාවිච්චි කරේ හතරේ පැනල් දෙකක්. එතකොට මට මේ දෙකට ඩොලර් 200ක මුදලක් වැය වුණා. ඉතින් මේක ඇවිල්ලා හතරක් තියෙන පැනල් එක. මීට අමතරව පැනල් 9ක් එන එක. ඒත් එක්කම පැනල් 17ක් එන එක මේ ෂේප්ස් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. අනිකුත් පැනල්ස් වලටත් ඒ විදිහටම විවිධ මිල ගණන් වලට එක එක පැනල් ගාණ අනුව එකේ මිල ගණන් තීරණය වෙනවා. ඉතින් අපිට කැමති එකකින් මේක තෝරගන්න පුළුවන්කම තියෙනවා. මේක ඇත්තටම යුනික් ප්‍රොඩක්ට් එකක්. LED ස්ට්‍රිප්ස් වලින් එහාට ගිය ප්‍රොඩක්ට් එකක්. ඉතින් අපිට පුළුවන් නම් මේ වගේ සෙටප් එකකට යන්න මේක ඇත්තටම ස්ටුඩියෝ එකකට වෙනම ලුක් එකක් වෙනමම පෙනුමක් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකට ස්පෙන්ඩ් කරන්න පුළුවන් නම් මේක තමයි අන්තිම ස්පෙන්ඩ් එක LED පැනල් එකක් වෙනුවෙන් අපිට කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. මේ නැනෝලීෆ් එක ගැන ඔයාලන්ට දැනගන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන් ඔයගලන්ට රිප්ලයි කරනවා. ස්ටුඩියෝ එකේ ෆුල් සෙටප් වීඩියෝ එක බලන්න නැත්නම් මෙතනින් ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න. ඔයගලන්ට පුළුවන් මේ ස්ටුඩියෝ එක හැදුවේ කොහොමද කියලා ෆුල් අයිඩියා එකක් ගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී ඉක්මනටම හම්බෙමු. යාළුවොත් එක්ක වීඩියෝ ෂෙයා කරගන්න. බෙල් අයිකන් එක ක්ලික් කරලා නැත්නම් ක්ලික් කරන්න. වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට මේක ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. ඔයා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකේදී ඉක්මනටම හම්බෙමු. ජය වේවා.